දැන් හෙට අනිද්දා ඡන්දේ එනකොට පෙනෙයි. මේ කියලා අප්පද බොල බෙර ගහ ගහ ඩවුල් ගහ ගහ තම් මැටං ගහ මේ කියලා පුදුම නැටිල්ලන්නේ පාරේ නටන්නේ. ඈ ගෑනුකම පුතා විකුණ විකුණ නටනවා. ගෑනුකම විකුණනවා නටනවා. බේරේ වැවේ ඔබාපු වෙලාවේ නම් මට පුදුම ප්‍රීතියක් ආවේ ඈ. ඔව්. ඒ සිද්ධි ජාලයම බලාගෙන ඉඳලා මං අතිශය කනගාටු වුණා. රාජ්‍ය දේපළ විනාශ කළා, මිනිස්සුන්ට හානි කළා, පුද්ගල චරිත විනාශ කරලා දැම්මා. ඒවා පිළිබඳව මුළු ලංකාවටම සිද්ධ වෙච්ච සියලු අලාභ පිළිබඳව මං අතිශය කනගාටු වුණා. හැබැයි ගෑනු බේරේ වැවේ ඔබ ආපු එකට පුදුම ප්‍රීතියක් ආවේ මට. ඔව්. මේ කිලා බොලන් කාටගස්දිගිලියේ ඉඳලා කොළඹ ගිහිල්ලා ඈ.